ආයුබෝවන් සුබ දවසක් යාළුවනේ කොහොමද ඉතින් ඔන්න ඔයාලට තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක කොතනකවත් ස්කිප් කරන්න එපා. අවසානයේ තෙක් නරඹන්න කියලා ආරාධනා කරනවා. මතක් කරනවා චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා තියාගන්න මේ වගේ වැදගත් වෙන වීඩියෝ දාපු සැනින් නැරඹීමේ පහසුව සඳහා. ඉතින් අගෝස්තු මාසයට අදාළ දීමනාව මේ වෙනකොට සිස්ටම් වලට ඇතුළත් කරලා තියෙනවා. ඔයාලට අගෝස්තු 17ත් අගෝස්තු 20ත් අතර ඔන්න මුදල් බැංකුවෙන් නිදහස් කරගන්න පුළුවන්. ඉතින් හරියටම 20ද වැටෙන්නේ 19ද වැටෙන්නේ කියලා මම ඔයාලව දැනුවත් කරන්නම්. ඉතින් ඔයාලා තවමත් SMS ඇලර්ට් සේවාව සක්‍රිය කරලා නැත්නම් ඔයාගේ ගිණුමට අදාළ බැංකුවෙන් ඔයාලට පුළුවන් ළඟම තියෙන ඒ බැංකුවට ගිහිල්ලා මේ SMS alert සේවාව සක්‍රිය කරගන්න දුරකථන අංකය ලබා දීලා තියෙනවා නම්. ඉතින් මොකද එහෙම අපි කියන්නේ ඔයාලා දුර බැහැර පළාත්වල ඉඳලා කියන්නේ ගමේ ඉඳලා නගරයට එන්න තියෙනවා නම් මුදල් ලබා ගන්න. එතකොට ඔයාලා රස්තියාදු වෙනවා. හැමදාම මුදල් ඇවිල්ලාද කියලා බැංකුවට ඇවිල්ලා බලන්න ගියාම ඉතින් ඔයාලගේ මුදල් ඉතිරි කරගන්න තමයි අපි මේ වගේ වීඩියෝ ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒවා බලලා ඔයාලට පුළුවන් හරියටම දිනයක් අතෑරලා අපි මේ වීඩියෝ එක දැම්මේ අද නම් හෙට තමයි ඔයාලා අද දැම්මේ මුදල් ඔන්න බැංකුවට වැටිලා කියලා. එතකොට ඔයාලා යන්න හෙට. එතකොට අනිවාර්යෙන්ම මොනවා හරි එරේ එකක් තිබුණා නම් ඒකත් හරි ගිහිල්ලා ඔයාට අනිවාර්යෙන්ම දවසක් ඇරලා ගියාට පස්සේ මුදල් ලබා ගන්න පුළුවන්. ඉතින් අලුත් අප්ඩේට් එක, අලුත් නාම ලේඛනය, ඒ වගේම ඉවත් වුණේ කවුද, කොපමණ පිරිසක් ඉවත් වුණාද, දැන් ඉතුරු වෙලා ඉන්න අයගේ නම් ලිස්ට් එක වගේම කාණ්ඩ මොනවද කියලා ඉදිරියේදී මම ඔයාලව දැනුවත් කරනවා. ඉදිරියේදී ඔයාලටත් බලා ගන්න පුළුවන් වේවි මේ අප්ඩේට් එකෙන් පස්සේ. ඉතින් අගෝස්තු මාසය අවසන් වෙනකොට මේ අලුත් නාම ලේඛනය ඉදිරිපත් කරනවා කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒක නිසා තමයි මේ ඔයාලට තවමත් සිස්ටම් එක බලා ගන්න බැරි වෙලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා, වැදගත් වෙයි කියලා හිතුණා නම් ලයික් කරන්න, ඔයාලගේ අදහස් පහළින් කමෙන්ට් කරන ගමන් තව කෙනෙක්ට බලන්න පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලාත් ආරාධනා කරනවා. ඉතින් ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.